बंदा प्रसंगा गायकी दुखी दस तिंगला खीर पाया सदारा हिल दिरन जन जय जय मंगलानी हिल दिरन जन जय जय मंगलानी बुद्धानुभावीन सिद्धि पहनी जय मंगलानी मगे आदर पुता मधुशा ये मगे आदर दियनिय तुंगे नाम अपे अम्माट अपे अम्माट के मत किए ते वगे मगे पीरद अम्मा देखम गुड़ा खाल तीसे और बीसी हतक वगे खाल तीसे क्या प्रश्न तीन बेदावट प्रश्न बेदावट आदर पड़ी पड़े प्रश्न तीबना तैंग मंगिता खाल से अभी एतम हरियट मधुना किसी में प्रश्न तो सतुरे सामी अपे जीवित गत करगन इसराटेन एवगेम तमाय अपे सियलुम बाधक करदर अवस्थावदि ओया मट मगे प्रार्थन वगे एवगे मगे सहोदर सहोदरी प्रश्न हो अपे पौले प्रश्न ए किसीम बाधा होगी ओया पसंद पशु पटन एवट इदिपात एवट प्रश्न होयदील प्रश्न निराकर मेमाय कीला एतन हरी उपदेशक वर्यवागे अभी हेमदेना उपदेश दीलुदेवादी नोसैली अनविधिय मग पन्नवादील मट अभी अम्मा वगे ये वगे मग बीरी हेम वेलावक एक अभी दिन मगे यालू अंत ये वगे मगे सहोदर सहोदरी अंत श्रीलंका हेमता जन्ना अपे पवले न्याय हितवेट अहम अवस्थाव हुंद अवस्थाव वड़ा प्रश्न तीन अवस्थाव हेम अवस्था में हेम प्रश्न घटल विसान पुलवा इवे मैं हेम कनेक्टम शक्ति ये मनोहर प्रश्न हितवा हदल ये मन संगे ये प्रश्न निराकरण कर पुलवांग पुलवांग बिंद मठ लभिचेग मूटा सतोष किसीम बेदकिन गौरव तमांगे पौल अनुंगे बुद्धिया बाल ये हेम प्रश्न पात्र ये वगे तमाय अपे मेह जीवस्तन हो क्या मेह नियनिकल दाम के कथा करो हम दी या मगे अंदर आलू हेम के ओन प्रश्न चंदी तमाय कथा कर ए चंदी मे बलपंबंग मेन मे मगे हाको किया एक प्रश्न हरी उत्तरे सोल पुलवांग निवेदी मगक पुलवांग बिरंदक मंग हिताम आडंबर चंदी ओयावे बिरंदक मत लिखना मंग हिताम सतोष मत लिखना मम अद हरीम सतोष थिंग एक मंग ओयागे महत्वेन्न मट किसे हो वेच्चे मम दूरटा हरी मम ओयागे वासनावंत पुरुष मंगे मम वाट वाद्वाऊपंदी वासनावंत उपंदी क्या प्रार्थना करना जय जय प्रार्थना ये वगे सीटन पतन दे इसराट कर किसी में बाधा स्त्रीलू देव इष्ट सिद्धि बेवा के प्रार्थना करना आयुभोम वेव आयुभोम वेव आदि आदि वाट आदि आदरणीय अम्मी मांग मेक देंग में किया ना मटे सिंगल वे मांग एक जब सिंगल आने किया ना
Also sehr, sehr besondere Tage gab. Euer also um ein Jahr schöner Una, um ein Jahr weiser Una. Und man prate nake no me loke mit jene Hunde und komme positive Energy oder lebendig jela. Das ist das Einzige, was du verdienst. Das ist das Einzige, was das ist das Mindeste, was du verdienst. Denn du bist die beste Mutter der Welt und nicht nur das, du bist der beste Mensch, den ich jemals in meinem Leben kennenlernen durfte. Du bist mein Vorbild, meine Inspiration, ein besserer Mensch zu sein, mich weiterzuentwickeln. Du bist die Person, die mich in jeder Sache fördert und mich immer wieder unterstützt. Und ich kann nicht in Worte fassen, wie sehr ich dich liebe. Kein einziges Wort, kein einziger Satz dieser Welt könnte beschreiben, wie sehr ich dich liebe. Du bist neben Papa und Aya eine der Personen, die ich am meisten liebe und schätze und die ich immer in meinem Herzen habe. Jede Minute, jede Sekunde, jede Millisekunde meines Lebens. Und ich bin dir dankbar, dass du mir das Leben geschenkt hast und dass ich deine Tochter sein darf. Und Dankeschön, weil ich kann nichts in Worte fassen, was ich gegenüber dir fühle. Denn ich finde, eine Mutter zu sein, ist eine krasse Rolle und ich finde, dass du das toll machst und danke, dass du eine Mutter bist. liebe Ami, Nangi, auch komm eigentlich Kuba. Gerne Tine Deval, Singer Lolling und Deutsch Olling, Decker bei Kuba, der Abinangi. In der Mama denke ich noch, Singer Lolling, drei Charakter. Haben wir alle super Pandemie gewesen. Man viel Gesundheit braten, dann können wir noch 50 Jahre Leben retten, denn 100 Jahre, ab ja mit 100 Jahre, denn Pinker und Nevidier, der nicht haben. Und da hätte man den Deutschen Link gerne mit der Mutter matchen hin. Und ja, Amme, du bist die beste Mama der Welt. Man kann sich das nicht vorstellen, was für Opfer du gebracht hast für uns immer. Manchmal bist du zu laut, du schreist manchmal so voll oft, aber das macht jede gute Mutter, glaube ich. Und ich liebe dich über alles, Mama. Ich kann gar nicht in Worte fassen, wie toll du bist. Ich glaube, viele Leute sind neidisch, was wir für eine Mutter haben, die so gut kochen kann, die immer da ist für uns, die weiß nicht, uns in allem unterstützt. Das ist unglaublich. Und dein Vater, Bani, nee, dein Konnipiran. Und ja, Nangi Kyubo, ihr wart immer große Inspiration, über alles Liebe. Boah, man kann es gar nicht sagen. Ich glaube, die Leute, die da sind heute bei dir und mit dir feiern, die empfinden es genauso, sonst wären die ja nicht alle da. Und wissen auch alle, dass du eine spezielle Person bist. Und ja, Mama, ich wünsche dir, wie gesagt, noch 100.000 weitere Jahre. Pinkere, ne, wie dir, den Niedam. Aber 100 Jahre, den Netter. Wo war der gerade, denk? Ich denke, Mama, heute alles Gute zum Geburtstag wünschen wir nur. Habt einen schönen Tag, feier schön. Schade, dass ich nicht da sein kann. Ich werde so bald wie möglich wieder kommen. Und ja. Ich wünsche dir alles das Beste auf der Welt und ich hoffe, ich kann so der bestmögliche Sohn sein, den du dir wünschen kannst. Ich werde dir alle Träume erfüllen irgendwann. Ja. Schönen Geburtstag noch, Mama. Adereniye Chandi Akki. Punchima Punchi Kale gena loku matakayak mata netha. Matakati kale inda oyawa mata denune sahodariyak wage neme amma kenek wage. Mage jeevithaye aluth magakata ගන්නට ඔයා දුන් දිරිය මට වචන කරන්න බෑ අපේ ජීවිතේ සතුටේදී මෙන්ම දුකේදී අපිව අත් නොහැර අපි අසලින්ම හෙවණැල්ලක් වගේ හිටියේ ඔයයි රොෂාන් ඔයාගේ මස්සිනා නෙමෙයි මල්ලි කරගත්තා මගේ දියණිය ඔබේම දියණිය කරගත්තා අප පවුලට විතරක් නෙමෙයි නෑදෑ හිතමිතුරු හැම දිනාටම ඔයා යහපත් මවක් වුණා ඔයා
තාත්තාගේ සිහින රැජිනී ඌ ලොකු දුවයි. ඉතින් අක්කේ ඔයාගේ ඉදිරි අනාගතයේ වාසනාවන්ත සුබම සුබ උපන් දිනයක් වේවා. මේ මම ආදරණීය ලොකු නංගි. මං ඉපදුන දවසේ ඉඳන් අද වෙනකම් මගේ අම්මා වගේ හිටපු එක්කෙනා ඔයයි ලොකු අම්මේ. මගේ හැම කටයුත්තකටම පුළුවන් වුණත් බැරි වුණත් කොමාරි ආවම් තොරක් ආදරේ ලොකු අම්මේ. සුබ උපන් දිනයක් වේවා. ඔයාගේ නේතු සංදයක් කේ මගේ ජීවිතේ අලුත් මාර්ගයක් ඔයාව මඩ දැනින්නේ සහෝදරියකට වඩා එහාගේ බැඳීමක් අපේ ජීවිතේ අදිතාලම ඔයයි මගේ ජීවිතේ හැමෝටම මොහොතකම ඔබගේ ආවාද ආශිර්වාදය මට ඕන ඉතින් ඔයාට සුබ සුබ උපන් දිනයක් වේවා නිදුක් නිරෝගී වාසනාවන්ත අනාගතයකට ආශිර්වාද කරන්නේ ඔයාගේ රොෂාන් මල්ලි සුබ උපන් දිනයක් වේවා ආදරණීය ලොකුවක් උඩා කල සිට අප දෙදෙනා එකට හැදින් දුකසෙප එකට බෙදා ගනිමු මාගේ දිවි ගමනේදී නොයෙක් දුක්කම් කටුල් දොම්නස් සොම්නස් අවස්ථාවලදී මා ධෛර්යමත් කර මාගේ දිවි ගමන ආලෝකමත් කර මිනි පහන ඔබයි උපන් දිනයේ සමරන මාගේ ආදරණීය ලොකුවක්කාට නිදුක් නිරෝගී සුභම සුභ උපන් දිනයක් වේවායි පතන්නේ ඔයාගේම ආදරණීය චූටිලාන්ති මේ සියලු කටයුතු වලට නොමදව සහයෝගය ලබා දෙන ආදරණීය ලොකු අම්මාට සුභම සුභ උපන් දිනයක් වේවා නිදුක් නිරෝගී සුභ උපන් දිනයක් වේවා අක්කේ බුදු සරණයි wish you happy birthday nandi ආදරණීය මගේ නංගිට නිරෝගී මරිකාස් පිළි සමදාමත් සතුටින් ඉන්නට එළඹුව අද දවසේ සුභම සුභ උපන් දිනයක් වේවා තෙරුවන් සරණයි නිරෝගී සුවය දීර්ඝායුෂ පිරි සුභම සුභ උපන් දිනයක් වේවා තෙරුවන් සරණයි කලමට මැවෙන්නේ උබිරුව ඈත කඳු කරෙන් එන නලගෙන එන්නේ උබේ හඬ කුමාරියේ අමතක නොවේ ලක්ෂණ රුවේ සිත සැනසුවේ දැස පියාගත් කල මට මැවෙන්නේ උබෙරුව ඈත කඳු කරෙන් එන නලගෙන එන්නේ උබේ හඬ කුමාරියේ ආදරණීය පුංචි මනුෂ්‍යත්වයෙන් පිරි තමන්ටත් වඩා අනුන් ගැන හිතන උදාර හදවතක් හිමි ජීවන ගමනේ සුවිශේෂී කඩයිමක් පසු කරන ඔබට සුභම සුභ උපන් දිනයක් වේවා ආදරණීය පුංචි ඔයාට සුභම සුභ උපන් දිනයක් වේවා ලෙඩක් දුකක් නැතුව නිදුක් නිරෝගීව ඉන්න ලැබෙන සුභම සුභ උපන් දිනයක් ප්‍රාර්ථනා කරනවා තෙරුවන් සරණයි ජයගියම සුභ උපන් දිනයක් වේවා ආදරත් පුංචි සිතන සිතුම් පතන සිතුම් එලිසින් මිතුම් තබන තබන පියරේ වාසනාවේ මල් පිපෙන ආයු බල සැප සම්පත් දිනෙන් දින වැඩි වෙන සියලුම සිතුම් පැතුම් මිටු වෙන නිදුක් නිරෝගී සුභම සුභ උපන් දිනයක් වේවා පුංචි උසර්ණයි Happy birthday to you Wish you all the best Chandya akka subham subha upan dinayak wewa budu saranai Subham subha upan dinayak wewa Chandya akke oyata budu saranai Mage aadaraniya Chandya akkata nidok nirogimat subham subha upan dinayak wewa kiyala
මායි මගේ දෝයි මගේ බම්බි ඔයාට සුබ පතනවා මම විශ්ව හැපි බර්ත්ඩේ චන්දියක්කේ කියලා හැපි බර්ත්ඩේ කිය හැපි බර්ත්ඩේ ටු යු හරි අක්කේනම් සුබම සුබ උපන්දිනයක් ආදරේ හැපි බර්ත්ඩේ පුංචි චන්දිනංගී ඔයාට සුබ උපන්දිනයක් වේවා ඔයාට නිරෝගී නිරෝගී හැමදාම සතුටින් ඉඳ ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරන ඔයා මගේම නංගී කියලා හැපි බර්ත්ඩේ මගේ ආදර චන්ද පුංචි හැමදාම සතුටින් ආදරෙන් ඉන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා සුබ උපන්දිනයක් වේවා ලස්සන සුදු ආච්චි සුබ උපන්දිනයක් උන්චි හැමදාම සතුටින් ආදරෙන් ඉන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ආදරෙයි නිදුක් නිරෝගී සුභම සුබ උපන්දිනයක් වේවා චන්දි නිදුක් නිරෝගීමත් සුභම සුබ උපන්දිනයක් වේවා චන්දි නැන්දේ නිදුක් නිරෝගී සුභම සුභ උපන්දිනයක් වේවා චන්දි නැන්ද චන්දි නිරෝගීමත් සුභ උපන්දිනයක් වේවා චන්දි සුභ උපන්දිනයක් වේවා චන්දි චන්දි ඔයාට නිරෝගීමත් සුභම උපන්දිනයක් වේවා हेलो चंदी ओबट सुबम सुबह उपांदी वेवा हैप्पी बर्थडे टू यू हैप्पी बर्थडे टू यू हैप्पी बर्थडे दीप चांद चांदी हैप्पी बर्थडे टू यू हो सॉल्स टू लेवन हो सॉल्स टू लेवन Dreimal Ho, ho, ho Alles Gute zum Geburtstag, Tante Chandi Super Upandinyak Chandi Oyage ada vishesha upandinayak Itin apen sielu subapetum Oyage sielu prarthana ishta wenna kiyala Api prarthana karanawa Sielu yahapata salaseewa Theruwan saranai Thiru denata oyata Alles, alles Liebe zu deinem runden Geburtstag. Es ist ganz, ganz toll, mit dir befreundet zu sein. Ich liebe dich und ich bin so glücklich, dass du über die ganzen vielen Jahre meine Freundin geblieben bist und dass wir nie einen Streit zusammen hatten. Und deswegen happy, happy birthday. Lass dich feiern an deinem ganz besonderen Tag. हेलो चंदी सुबह सुबह पंद्रह एक बार नीरोगी सोये पिरुना मैं मालगा हम हो यार चंदी यार सुबह पंद्रह एक खा तीर का ऐसे पापने वाले हैप्पी बर्थडे लीबे चंदी आलस कुटे सुनके पोस्ट तक हम फील लोग कुन के सुनता है आलस लीबे मायने बेस्ट फ्रेंडीज पुसी लीबे देश बाय बाय आदरणीय चंदी සුබ උපන්දිනයක් වේවා උදා වූ අද දවසේ ඔයා සිතන පතන සියලුම යහපත් සතුන් එලෙසම වේවා ඒ වගේම සතුට සැනසීම වාසනාව නිරෝගී සුවය නිරතුරුවම ඔබ ළඟ රැඳේවා ලස්සන දවසක් වේවා චන්දි ආදරණීය යෙහෙළිය සුනි මුසානේ हेलो चांदिया के सुबह वंदना क्वेवा Herzlichen Glückwunsch, liebe Chandi. Alles, alles Liebe und alles Gute zu deinem besonderen Geburtstag. Ich weiß, du hättest ihn so gerne mit all deinen Freunden heute gefeiert. Leider ist es nicht möglich. Deshalb schicken dir, Alexander und ich, auf diesem Wege unsere besten Geburtstagswünsche. Wir wünschen dir, dass du immer ein zufriedenes, glückliches und gesundes Leben führen kannst, so wie du dir das auch wünschst. Du kannst wirklich mit ganz großem Stolz aufblicken.
Du hast einen wunderbaren Ehemann in Samara gefunden, der immer zu dir steht. Und deine zwei Kinder, Madushan und Ponara, sind dir echt ganz spitzenmäßig gelungen. Du bist eine ganz, ganz tolle Mami. Bleib so ein fröhlicher und optimistischer Mensch und bring weiterhin immer Schwung in jede Party. Du fehlst auf einer Party, wenn du nicht da bist. Mit dir kommt echt immer Stimmung rein. Das finde ich so schön. Ja, nun feier deinen besonderen Geburtstag im Kreise deiner Liebsten. Genieß deinen Tag. Ich wünsche dir alles, alles Liebe und bleib gesund, liebe Chandi. Deine Manu. Ciao, ciao. Mach's gut. Ciao. Hallo Chandi. Hidup nirogi subuh-subuh pandinya kueva. Tiruan saranai. Happy birthday, Chandi Aunty. ආදරණීය චන්දියක්ගේ ඔයාට වාසනාවන්ත නිරෝගීමත් සුබම සුබ උපන්දිනයක ආශිර්වාද කරන්නේ මමයි අසංකයි. මට තෙරුවන් සරණයක්ගේ ආදරේ හැමදාමත් මමයි අසංකයි දියංගයි. Alles Gute zum Geburtstag, Chandi Aunty. Ich wünsche dir viel Glück und viel Gesundheit. Hallo Chandi Akka, ඔයාට සුබම සුබ උපන්දිනක් ප්‍රාර්ථනා කරනවා. සතුටින් ඉන්න, නිරෝගීමත් වෙන්න ඔයාට ප්‍රාර්ථනා කරනවා. බුදු සරණයි. Hallo Chandi Aunty, happy birthday to deinem Geburtstag. Wir lieben dich. Happy birthday. අනි සුබ උපන්දිනයක් වේවා Chandi ඔයාට. සුබම සුබ උපන්දිනයක් වේවා. තෙරුවන් සරණයි. Alles Gute Chandi. බුදු සරණයි. Bleib gesund. තෙරුවන් සරණයි. හලෝ චන්දියක්ගේ සුභ උපන්දිනය නිදුක් නිරෝගීමත් බුදු සරණයි. Liebe Chandi, wir wünschen dir alles Gute zum Geburtstag. Hallo liebe Chandi, alles Gute zum Geburtstag. Schade, dass du nicht mit dir arbeitest. Hallo liebe Chandi, happy birthday. Hallo Chandi. Hallo Chandi. Zu deinem Geburtstag sitzen wir hier im Garten vor den Blumen und wünschen dir alles, alles Gute. Zum Geburtstag, genau. Und wir haben auch ein Liedchen für dich vorbereitet. Ja, genau. Zum Geburtstag viel Glück. Zum Geburtstag viel Glück. Zum Geburtstag, liebe Chandi. Zum Geburtstag viel Glück. Alles Gute. Alles Gute. Hi Chandi, subh upandinyak. Alles Gute zum Geburtstag. Bleib gesund, gell? பிறந்த தின வாழ்த்துக்கள். ஹாப்பி பர்த்டே. பாய். ආදරණීය චන්දි අක්කාට ඉතින් ඔයාගේ මේ ලබන්නා වූ උපන්දිනයට ෆ්‍රැන්ක්ෆර්ට් ඉන්න අපි හැමෝම ඔයාට wish කරනවා සුබම සුබ උපන්දිනයක් වේවා කියලා. Alles Gute zum Geburtstag. ඔව් අපි ෆ්‍රැන්ක්ෆර්ට් ඉන්නේ එන්න විදිහක් නැහැ. ඇත්තටම ළඟ හිටියන අනිවාර්යයෙන්ම සෙට් වෙනවා. ඔයත් එක්ක බක්කට කාලා පොඩි ෆන් එකක් ගන්න බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එකත් එක්ක. ඉතින් කොරෝනා ඉවරලා අපි එන්නම් මුන්චන් සෙට් එකම ඇවිල්ලා සෙලිබ්‍රේට් කරමු ඔයාගේ බර්ත්ඩේ එක. ඉතින් එහෙනම් ජය වේවා අක්කා. සුබම සුබ උපන්දිනයක්. ආයිබෝවන චන්දි අක්කා. සුබ උපන්දිනයක් වේවා කියලා ඔයාට ප්‍රාර්ථනා කරනවා. ඔයාගේ තියෙන සිතුම් පැතුම් ඔක්කොම ඉෂ්ට වෙන්නත් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔව් එහෙනම් බුදු සරණයි. වෙනදට අපි ඔක්කොම එකතු වෙනවානේ. ඉතින් කොරෝනා තත්ත්වෙත් නිසා අපිට මේ
ඇත්තටම සහභාගී වෙන්න විදියක් නැහැ. ඉතින් මේ විදියට මේ හරි සුබපතන ලැබීම ගැන සතුටුයි. ඉතින් නංගියේ මේ අපිත් වයසට යනවා උපන්දිනත් එනවා එහෙමනේ නේද? ඉතින් දිනෙන් දින මේ එහෙම ඉතින් දැන් මම නංගි වන්දනගෙන අවුරුදු 25කට ආසන්න කාලයක් යනවා. ජිනි අයියා නම් ඊටත් වඩා වැඩි. ඉතින් නංගි මේ ඇසුරු කරපු කාලය තුළ නංගිලාගේ ආදරය සෙනෙහස දයාව ඔක්කොම සියල්ල අපට මේ ලැබුණා. ඇත්තටම මෙහි ඉන්න ඥාති සහෝදර යාළුවෝ සියල්ලටම ඉන්නේ නංගිලානේ. ඉතින් ඒ මේ ඇත්තටම නංගිලාගේ හැමදාම මාව ක්‍රීඩක් කරනවා මේ ජිනේ අයියා වුණා. ඉතින් ওই විදියට තමයි ඉතින් අපි අනේ ඇසුරු කරේ. ඇත්තටම හරිම සතුටෙන් අපි ගත කරා. ඉතින් හැම උපන්දිනයකටම හැම ලෙඩක දුකකටම ඉතින් අපි එකතු වෙනවා. නමුත් මේ කොරෝනාත් එක්කලා අපිට ඒක බැරි වෙනවා. ඉතින් මේ අවස්ථාව හරිගස්සලා දෙන්න මේ ඇත්තටම ගොඩාක් මහන්සි වෙනවා මේ නිලාමි නංගි. මොකද නංගිගේ උපන්දිනේ ලස්සනට ගන්න. ඉතින් මේ එයාට ඇත්තටම මේ වෙලාවේ මතක් කරන්න ඕන අගේ කළ යුතු දෙයක්. ඉතාම වටිනවා, ඉතාම සතුටුයි. ඉතින් නංගියේ මේ ඇත්තටම ඔයාගේ සුන්දර සිනාවෙන් හැමදාම අපිව පිළිගන්නවා. ඒක කවදාවත් අපිට අමතක කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ආදරෙන් සලකනවා. ඉතින් නංගිට ලැබුවා වූ උපන්දිනය මේ ගෙව්වා වගේ තත් වඩා වැඩියෙන් සතුටින් නිදුක් නිරෝගීව වාසනාවන්තව ඉන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා නංගි බුදු සරණෑවට. චන්දි නංගි විශේෂම වූ උපන්දිනයකට විශේෂයෙන්ම සුභ ප්‍රාර්ථනා කරන නංගි හිත සිතින්ම වාසනාවන්ත සුභම සුභ උපන්දිනයක් කියලා ක්‍රීඩක විස්තර කීපු නිසා මට කියන්න විශේෂම දෙයක් නැහැ. නංගිට බුදු සරණයි නංගි. Happy birthday, Chandi akka. Happy birthday, Chandi akka. ඉතින් ඔයාට ලැබුවා වූ අද උපන්දිනය නිදුක් නිරෝගී වාසනාවන්ත, ඔයා කරගෙන යන වැඩ කටයුතු සාර්ථක වෙන නිරෝගී උපන්දිනයක් වෙන්න කියලා අපි හැමෝම මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ආදරේ හැමදාම තෙරුවන් සරණයි. උසරණ අක්කා. හලෝ චන්දි අක්කේ, ඔයා මේ වීඩියෝ එක බලනකොටත් අපි ඔයා ළඟටම වෙලා ඉන්නවා ඇති. ඉතින් චන්දි අක්කා කියන්නේ මට ජර්මනියට ආවට පස්සේ හම්බ වෙච්ච තවත් ආදරණීයම අක්කා කෙනෙක්. ඉතින් මේ විශේෂිත උපන්දිනය දවසේ මම චන්දි අක්කට ප්‍රාර්ථනා කරන්නේ සියලු සිතුම් පැතුම් ඉටු වෙලා වාසනාවන්ත වෙලා දවසින් දවස ආදරේ තව තවත් වැඩි වෙලා විශේෂයෙන්ම නිදුක් නිරෝගී වෙච්ච සුභම සුභ උපන්දිනයක් වෙන්න කියලා. හලෝ චන්දි අක්කේ, මේ විශේෂිත උපන්දිනය මමත් ප්‍රාර්ථනා කරන්නේ චන්දි අක්කට සුභම සුභ උපන්දිනයක්, ඒ වගේම සිතේ තියෙන සියලුම සිතුම් පැතුම් සර්ව ප්‍රකාරයෙන්ම ඉෂ්ට වේවා කියලා. අපි ඔයාට ගොඩක් ආදරේ චන්දි අක්කේ. සංජයෝ ආයිබෝවන්. විශේෂයෙන්ම අද දවසේ මම මේ ශ්‍රී මේ අපේ මාතෘභූමියේ සිට ආදරණීය චන්දි නගාට සුභම සුභ උපන්දිනයක් වේවා. නිදුක් නිරෝගී වාසනාවන්ත සුභම සුභ උපන්දිනයක් වේවා. ජය වේවා. චන්දිනේ සුභ උපන්දිනයක් වේවා. මේ ජර්මනියේ අම්මා ළඟට ඉන්නේ අම්මා තමයි ඔයා. සුභ උපන්දිනයක් වේවා. නිදුක් නිරෝගී සුභ උපන්දිනයක් වේවා චන්දි අක්කේ. ලබන්නා වූ උපන්දිනය නිදුක් නිරෝගීමත් තුනුරුවන්ගේ ආශිර්වාදයේ පිරුණු වාසනාවන්ත උපන්දිනයක් වේවායි අපේ පවුලේ හැමෝම ප්‍රාර්ථනා කරනවා චන්දි අක්කේ. සුභ උපන්දිනයක් චන්දි මැඩම්. දයාබර චන්දි අක්කේ, දවසින් දවස මාසෙන් මාසෙ වසරින් වසර ගත වෙනකොට නිර්මාණය වෙන්නේ අතීතයයි. අතීතේ යනු ගිහින් නවතින්න හොඳ තැනක් නොවුනට එය ගිහිල්ලා එන්න නම් හොඳ තැනක්. මොකද අනාගතය නිර්මාණය වෙන්නේ ඒ තුළින් හේතයි. මේ වස අතීතයේ මතක දුක සතුට තරහව කුමක් වත් ඒ ඔබේ හෙට දවස සතුටු කරන දේ පමණක් එකතු කරගන්න. නිදුක් නිරෝගී සුභම සුභ උපන්දිනයක් වේවා ඔබට. චන්දි අක්කේ සුභ සුභ උපන්දිනයක් වේවා. සුභ උපන්දිනයක් චන්දි. නිදුක් නිරෝගී සුභම සුභ උපන්දිනයක් වේවා චන්දි අක්කේ. අපි චූයෝ නැන්නේ. චන්දි අක්කේ, ඔයාට මේ ලැබුවා වූ උපන්දිනය
සුවිශේෂී උපන්දිනය නිදුක් නිරෝගී සුව පිරුණු වාසනාවන්ත සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාටත් ඔයාගේ පවුලේ හැමටත් සතුටින් සමාදානෙන් මේ ගත කරපු ආකාරයටම ඊටත් වඩා හොඳින් ඉදිරි කාලය ගත කරන්න වාසනාව ධෛර්යය ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සුබම සුබ උපන්දිනයක් චූටි පුතා ලොකු පුතා ඇතුළු අප සියලු දෙනාම ඔයාට හැමදාම ආදරේ චන්දිනංගී වාට සුභම සුභ උපන්දිනයක් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අපි බලාපොරොත්තු වෙනවා මේ පුළුවන් තරම් ඉක්මනින් ජර්මනියට ඇවිල්ලා ඔබලොත් එක්ක සතුටින් කාලය ගත කරන්න. ගොඩ කාලෙකින් එන්න බැරි වුණා මේ ප්‍රශ්න නිසා. හැබැයි අපි ඉක්මනින්ම ඒ සඳහා කටයුතු කරනවා කියලා මේ වෙලාවේ කියනවා. සුබ උපන්දිනයක් චන්ද. බොහෝම දුරක් ඔබ ගෙවලා බොහෝම දුරු කාලයක් ඇවිල්ලා තියෙන ජීවිතේ උපන්දිනයේදී මම ඔයාට බොහෝම ආදරෙන් සුබ ප්‍රාර්ථනා කරනවා. ඔයාගේ ජීවිතයේ සියලු පැතුම් ප්‍රාර්ථනා ඉෂ්ට වෙලා නිරෝගී සුවයෙන් යුතු වාසනාවක් සුබ උපන්දිනයක් වෙන්න කියලා. ඒ වගේම තමයි මම දන්න තරමින් ඔයා හුඟක් හොඳ අම්ම කෙනෙක්, හුඟක් හොඳ බිරිඳක්. ඒ වගේම ඔබ හුඟක් හොඳ හොඳ සොහොයුරියක්. ඉතින් මමත් ඔබට සොහොයුරියක් විදිහට මට ආදරයට කතා කරන්නේ රුවිය කියලා. රුවියත් ඔයාට ආදරෙන් සුබ පතනවා. මෙයාට තව තවත් තව අවුරුදු 50ක් ජීවත් වෙන්න භාග්‍යවර ලැබෙන කියලා. ජීවිතයේ සියලු බලාපොරොත්තු, සියලු වාසනා, සියලු සැප සම්පත් ඔයාගේ ජීවිතේට ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. සුබ උපන්දිනයක් චන්දි. Many happy birthday of the day, Chandi auntie. Wish you a very happy birthday and may this birthday be a present and wonderful birthday for you. As you all know, like, age is just a number. It's just a passing time. And we hope that you live well, healthy and also best for the rest of your life. And happy birthday, Chandi auntie. Many happy returns of the day. May all your dreams come true. May all your future goals, dreams and everything come true. So my blessings towards you. Happy birthday. Di subama suba upandinayak weva jaya weva. Hello Chandi, subama suba upandinayak weva nirogi sampatya labewa. Subama suba upandinayak Chandita. Hello adarniya Chandi, oyata subama suba upandinayak weva. නිදුක් නිරෝගීමත් වාසනාවන්ත සුබ උපන්දිනයක් වේවා කියලා හදවතින්ම මම ප්‍රාර්ථනා කරනවා. මේ උපන්දිනේ, මේ විශේෂ උපන්දිනය දවසේ චන්දිනෙන්දගේ ජීවිතේ සියලුම බලාපොරොත්තු ඉෂ්ට වෙන්න කියලා රණසිංහ පවුලෙන් අපි ඔයාලට සුබ ප්‍රාර්ථනා ඉෂ්ට කරනවා. සුබ උපන්දිනයක් වේවා චන්දි ආන්ටි. සුබ උපන්දිනයක් වේවා ආන්ටි. මිය චන්දියක්ගේ ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා. මියුනික් වල ඉන්න කාලේදී මට සහෝදරයෙක් වගේ සලකපු ඔයාගේ අනාගතය සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වෙන, නිරෝගීමත් සියලු පැතුම් ඉටුවන වසරක් වේවා. මේ සමීර පල්ලි. සමදළු පැසකට එහා හිටියත් චන්දි දුව ඔයා අපේ මදුවෙක් හැටියට සලකන ඔබට සුබ උපන්දිනයක් වේවා. ඉදිරි අනාගතයේ ඉතාමත් සාර්ථක වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. තමන් තමන් අදී මල් දිවේවා. ඔබට වාසනාවන්ත ලැබක ලක්ිනවා. ඒ අයගෙන් ගියේ අනාගතයත්, ඔබලා දෙපොළ ගියේ අනාගතයත් ඉතාමත් සාර්ථක වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයා අපිව නිලාමිත වගේම අපි ඔයාට එක වගේම ආදරේ කරනවා. අපේ මිනිස්කම, අපේ මනුෂ්‍යත්වය හැමදාම ඉදිරියට තිබේවා තිබේවායි ප්‍රාර්ථනා කරනවා. චන්දි දුව, අද ඔයාගේ උපන්දිනේ. ඉතින් අපි පවුලේ සියලු දෙනාගෙන්ම ඔබට සුභම සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයා සිතන පතන දේවල් සියල්ලම විදියට ඉෂ්ට වීලා නිරෝගී සුවය ලැබි කිසි කරදරයක් නැතුව පවුලේ අයත් එක්ක බොහොම සන්තෝෂයෙන් ඉන්න වාසනාවන්ත උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් චන්දි, ඔයා නම් කවදාවත් අපට අමතක වෙන්නේ නැහැ. මොකද මගේ දුව හා සමානමයි. ඒ වගේමයි මට ආදරය කළේ. මට ඔයා සලකපු දේවල් කවදාවත් අමතක වෙන්නේ නැහැ. අපි වරගෙන
ගමන් බිමන් ගියා අපි රසට උයලා කන්න දුන්නා ওই රටට ආවිලි පටන් අපිට තනිකමක් දැනුන්නේ බොහෝ විට නිලු වගේම ඔයත් අපට සැලකුවා ඉතින් ඉතින් චන්දියේ නම් ඔයාට සුබම සුබ උපන්දිනයක් අපේ ආයුෂත් අරගෙන ඔයා දිගුකල් දිනේවා කියලා ප්‍රාර්ථනා කරනවා හලෝ චන්දි මම ප්‍රසංග ඔයාට සුබ උපන්දිනයක් වේවා අපේ වා හොඳ යාළුවෙක් අපට වා ජර්මනියා මොඳර සලකනවා ඔයාගේ හැම දෙයකම දීම ඔයා අපට කතා කරනවා ඔයාට සුබ උපන්දිනයක් වේවා දීර්ඝායු වේවා මම ප්‍රසංග ලංකාවේ हेलो चांदी उन्न ममता वांतियों महत्व विश करें इतिवाट शुभ निरोगी मत उपंदीन किला मुरिस्मा मा प्रार्थना करना या हलो चांदी आट शुभ शुभ उपंदीन प्रार्थना करना अलस गूड सुंगे बोस्ता मुदिंग इन संतोष इन राइट अपतीनवा बाय बाय සුබ උපන්දිනයක් වේවා මගේ ආදරණීය මිත්‍රියට චන්දි. දැන් දැක්කනේ කට්ටිය කොච්චර ආදරය කරනවද කියලා. ඔන්න ඔයා මේ වෙනකන් හම්බ කරගත්තු ධනය. එක කවදාවත් මිල කර නොහැකි ධනයක් ඔයාලට පේනවනේ හැමෝම ඔයාලට කොච්චර ආදරේද කියලා මේ ආදරේ ටික ඔක්කොම එකතු කරලා ඔයාට මේ වගේ තෑග්ගක් දෙන්න තමයි මට වුණා උනේ ඒක අවුරුදු දවස් ටිකේම ටිකක් මහන්සි වෙලා දුක් විඳලා කොහොම හරි ඔයාට ඒක හදලා දුන්නා චන්දි මට අවසර දෙන්න චූටි වෙලාවකට ඔයා කවුද කියලා ඔයාට මගේ කටින්ම කියන්න. පළවෙනියෙන්ම මම ඔයාට නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් අදිෂ්ඨාන කරනවා. හිතන පතන සියලුම දේ ඔයා හිතන විදිහට මිෂ්ට වෙන්න. ඒ වගේම ඔයා යම්කිසි දෙයක් අදිෂ්ඨාන කරනවා නම් ඒ අදිෂ්ඨාන කරන දේ එලෙසින්ම සිදු වෙන්න කියලා මම ඉස්සෙල්ලාම ඔයාට අදිෂ්ඨාන කරනවා. ඔයාව මම අඳුරගෙන දැන් මම හිතන අවුරුදු 25ක් 26ක් විතර වෙනවා මං ජර්මනියට ආව දවසේ ඔය ඉස්සෙල්ලාම මුලින්ම අඳුරගත්තේ මේ ඔය මහත්යව ඊපස්සම ආව අඳුරගත්තේ චන්දි මට හම්බෙච්ච දවසේ ඉඳලාම අපි දෙන්න අතර තිබුණ ලොකු ආත්මීය බැඳීමක් කිසිම දවසක අපි මේ අවුරුදු 25ටම කවදාවත් වචනකින්වත් හිතරිද්දෙන්නේ නැහැ තරහ වෙලා නැහැ අපිට මොන හරි නොගැලපෙන නොපැහැෙන මොන හරි දෙයක් තියෙනවා අපි දෙන්න එක අපි දෙන්න විතරක් කතා කරා මගේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකට උත්තරේ මමත් එක්ක කතා කරලා අපි දෙන්න විතරක් කතා කළේ ඒක විසඳුම හොයාගත්තා ඒ වගේම ඔයත් මොනව හරි අපේ වෙනසක් විය යුතු දෙයක් හොඳ පැත්තට වෙනසක් විය යුතු දෙයක් තිබුණා නම් අපි ඒක කතා කරලා හදාගත්තා අපි මේ ලෝකෙටම නියම යාළුවෙක්ද කියන්න අපි පෙන්නුවා අපි මං හිතනවා ඔයත් මමත් මේ ලෝකේ යෙහෙලියන්ට ලොකු ආදර්ශයක් කියලා මොකද ඇත්තටම අපි දිනපතා කතා කරන්නේ නැහැ සුදු කහන්නේ නැහැ එහෙම නැහැ නමුත් ඕනම වෙලාවක අපේ හිත දැනගෙන හිටියා අපිට අපි ඕනනම් අපි ඉන්නවා කියලා චන්දි ඔයා මට යාළුවෙක් නෙමෙයි ඔයා මට මගේ සහෝදරියක් අපි යාළුකමට එහා ගිය විශාල සහෝදර බැඳීමක් අපි දෙන්න අතර තියෙනවා මගේ ගෙදර කට්ටිය ඔක්කොම ආව දන්න ඔයා මගේ අම්මා තාත්තා මගේ සහෝදර සහෝදරිය වගේ මම සියලුම නෑදෑයෝත් ඔයා ගොඩක් මම දන්නවා ඒ වගේම තමයි අනිත් පැත්තට මම ඔයාලගෙන ඔයාලගේ ගෙදර මොනවද මම දන්නවා මං හිතන්නේ ඔයාගේ පවුල්වලත් මගේ පවුල්වලත් මේ ඒගොල්ල දන්නවා මෙහි අපිට සහෝදරයෝ සහෝදරිය වගේ ඉන්නේ අපි කියන එක. අනිත් එක චන්දේ ඔයා වචනේ පරිසමාප්තියෙන් ඉතාමත්ම අවංක සත්‍යවාදී සැපේදී කෙසේ වෙතත් දුකේදී ගහක් ගලක් වගේ නොසැලී ඉන්න ඉතාමත්ම අවංක යාළුවෙක්. මං හරීම ආඩම්බරන මට ඔයා වගේ යාළුවෙක් ඉන්න එක. ඒ ආඩම්බරේ
වචන වලින් කියලා නිම කරන්න බෑ චන්දි ආදරේ ඒක කියා නිම කළ නොහැකි වචන වලට පෙළිය නොහැකි මිතුදම බැඳීම මම හිතනවා මගේ ජීවිතයේ අවසාන දවස වෙනකම් මේ බැඳීම තියේවි කියලා වර වෙනා ඒ වගේම ඔයා ඉතාම හොඳ බිරිඳක් ආදර්ශමත් බිරිඳක් බුද්ධිමත් බිරිඳක් ඒ වගේම කාට හරි ඇඟිල්ල දික් කළා බලන්න එයා වගේ වෙන්න කියලා කියන්න පුළුවන් ඉතාමත් උතුම් කාන්තාවක් බිරිඳක් ඒ වගේම තමන්ගේ දරුවෝ දෙන්න ඇස් දෙකට වගේ ආදරය කරන හරිම ආදර්ශමත් අම්ම කෙනෙක් ඒ වගේම ඔයා හොඳ යාළුවෙක් ඔයා හොඳ අක්ක කෙනෙක් ඔයා හොඳ නංගි කෙනෙක් ඔයා හොඳ නැන්ද කෙනෙක් මේ ඔයා හොඳ ලොකු අම්මෙක් ඔයා පුංචි අම්මෙක් සමහර අයගේ ආච්චි අම්මෙක් කිරි අම්මෙක් ඒ වගේම තමයි මගේ දරුවෝ දෙන්නට තවත් අම්ම කෙනෙක් මම ඒකටත් ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මොකද මගේ පැටව දෙන්නත් මේ ජර්මනි මල් ළඟට අම්මා කියලා කියන්න මේ ලෝකේ කවුරු හරි ඉන්නවා නම් ඒ ඔයා තමයි ඒ තරමටම ඉදමත්වට ආදරේ ඒ වගේම මගේ මහත්තයා අතුලත් ඔයාට යාගෙම තමන්ගේම එක්ක සෙවන් සහෝදරියක් වගේ ආදරේ ඉතින් චන්දි අද විශේෂිත දෙයක් ඇත්තටම අවංකවම මම අවුරුද්දකට කලින් හිතුවා මේ වසංගත ප්‍රශ්නේ විසඳිලා තියේවි ඔයාගේ මේ අවුරුද්දේ උපන් දිනේ අපිට ලස්සනට සමරන්න කියලා මං හිතුවා මගේ හින්දා ඒකට මගේ හිත ඇතුලේ පුංචි සැලසුමක් එහෙම සැලසුම් කරගෙන හිටියා ඒක ලස්සන සැලසුමක් නමුත් මට ඒක ප්‍රායෝගික කරගන්න විදිහක් නැහැ ඒත් මට පුළුවන් විදිහට ඔයාට සුබපතන් ඉන්න සියලු දෙනාම මේ විදිහට මේ වීඩියෝ එකකින් ප්‍රායෝගික කරා ඒ වගේම අද දවසේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි තව ටිකකින් මේ ලෝ පුරා විසිරීලා ඉන්න ඒ වගේම ජර්මනියෙත් ඉතාලියෙත් ඉන්න ඔයාට ආදරය කරන ඔයාගේ නෑදෑ හිතමිතුරු සියලු දෙනාව තව ටිකකින් ඔයත් එක්ක එකතු වෙලා ඒ කියන්නේ අන්තර්ජාලය හරහා ඔයාගේ උපන්දිනය සමරනවා ඒකත් මට පුළුවන් උපරිමයෙන්ම මම කරා මට මේකට ඇත්තටම මේ ඔයාට මේ සුබපතම් වීඩියෝ එක හදන්න මට සුනෙත් මල්ලිත් ඒෂාන නංගිත් මගේ දුවසේම ගොඩක් උදව් වුණා ඒත් උන්නාන් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා විශේෂයෙන් සුනෙත් මල්ලි හරියට මහන්සි වුණා ඉතින් මම හිතනවා ඔයාගේ ජීවිතේ මේ විශේෂිත උපන් දිනේ මොහොතේ මේ වීඩියෝ පටය ඔයාට කවදාවත් අමතක නොවන මතක රසක් ගෙනහලා දෙයි කියලා හැමදාම ඔය විදියට hina වෙලා සතුටෙන් පිස්සුවෙන් ජොලියෙන් ඉන්න චන්දි ඔයාට මේ ජීවිත කාලෙදිම මේ සිරි සද්ධර්මය සත්‍ය ලෙස අවබෝධ කරගෙන දැනගෙන දැකගෙන මිනිවන දැනගෙන දැකගෙන ඊළඟට යෝනිසෝ මනසිකාරයෙන් එය අවබෝධ කරගෙන ධම්මානුධම්ම ප්‍රතිපදාවම තුල සියලුම සැනසීම මේ ජීවිත කාලෙදීම උදා වේවා කියන එක තමයි මගේ තියෙන මගේ ලොකුම ප්‍රාර්ථනාව ඔයාට ජය නිරෝගීකම දීර්ඝායුෂ සුවපත් භාවය අදිෂ්ඨාන කරනවා මම ඔයාගේ නිල්ලා